අපි දැන් ඇවිල්ලා ඉන්නේ බත්තරමුල්ල පිහිටි සේන එකෝ ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේට. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ඒකේ අධිපති එම් එදිරිසූරිය මහත්මයා. අපි පොඩ්ඩක් දැනගන්න කැමති ඔබතුමාගේ ව්‍යාපාරයේ ස්වභාවය කුමක්ද? කොයි අවුරුද්දද පටන් ගත්තේ? මොනවද කෙරෙන නිෂ්පාදන? ඒ වගේ තොරතුරු ටිකක්. ඇත්තටම මේ ව්‍යාපාරේ පටන් ගත්තේ දැනට අවුරුදු 12කට විතර උඩදී. මේකේ ප්‍රධානම දේ තමයි අර කාලයක් අර ඕගැනික් ෆුඩ් ආවනේ කාලයක්. ඒ කාලය ඇතුළත තමයි මේකත් මම පටන් ගත්තේ. ඒ කියන්නේ මේකත් නිකන් ඕගැනික් ස්ලිපර් එකක් වගේ එකක්. ඒ කියන්නේ මේක පරිසර හිතකාමී 100%ක් පන් වලින් කරන්නේ දේශීය නිෂ්පාදනයක්. ඒ වගේම ස්වභාවික අමුද්‍රව්‍ය තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මේක අපර් එක පවා කොටන් මැටීරියල් එකෙන් තමයි අපි හදලා තියෙන්නේ. ඉතින් සුව කකුලට ඇත්තටම සුව පහසුයි. අර සමහරක් අය ඉන්නවා මේ රක්ත වාතය, රක්තය කියලා කියන්නේ. අන්න ඒවා තියෙනවා. එතකොට සමහර රෑෂස් එන කට්ටිය ඉන්නවා. PVC දාන්න බෑ, දාඩිය දානවා. ඉතින් අන්න ඒ වගේ මේ ඒ වගේ කට්ටිය අරමුණු කරගෙන තමයි මේ ස්ලිපර් එක අපි නිෂ්පාදනය කරන්නේ. ඔව්. අපි දැනගන්න කැමති ඔබතුමාගේ සේවක මණ්ඩලය කීයක් විතර දැනට සේවය කරනවද? සේවකයෝ දැනට අපි 5 දෙනෙක් විතර ඉන්නවා මේ ඒ කර්මාන්ත ශාලා ඇතුළත. ඒ වගේම මේ පන් වියන්න, පන් ඒ වගේ දේවල් පිට පළාත්වල ඉන්න, ගම්වල ඉන්න මේ පන් කර්මාන්තයේ යෙදিলা ඉන්න අයගෙන් විශාල පිරිසක් ඉන්නවා. ඒගොල්ලන්ගෙන් අමුද්‍රව්‍ය සපයගෙන කරගෙන යන්නේ. කරගෙන යන්නේ. ඔව්. එතකොට ඔයාලටත් පුළුවන් ඇවිල්ලා බත්තරමුල්ල පිහිටි සේන එකෝ ප්‍රයිවට් ලිමිටඩ් වෙත ඇවිල්ලා 100%ක් පරිසර හිතකාමී පන් සහ හෑන්ඩ්ලූම් භාවිතා කරලා පාවිච්චි කරන මේ වගේ සෙරෙප්පු, තොග සහ සිල්ලර විදියට තමන්ගේ සුව පහසු උදෙසා පාවිච්චියට ගන්න. බොහොම ස්තුතියි මහත්තයා. බොහොම ස්තුතියි..